IDE එකක් නැත්නම් integrated development environment එකක්. ඒ කියන්නේ software එකක් program කරන්න තියෙන මේකෙදි C හෝ C++ program කරන්න IDE එකක් තෝරගන්නේ. හොඳ IDE එකක් තෝරගද්දී අපි මොන වගේ දේවල්ද සලකා බලන්න ඕන සහ ඔයාගේ අවශ්‍යතාව අනුව මොන වගේ IDE එකක්ද ගැලපෙන්නේ කියලා තමයි මෙතනදී සාකච්ඡා කරන්නේ. සල්ලි වලට ගන්න පුළුවන් හොඳ IDE එකක් තමයි මේ CLion කියන IDE එක. ඒ කියන්නේ buy කරන්න පුළුවන් අපිට මෙන්න මේක paid version එකක් විදිහට තමයි තියෙන්නේ. මේකේ තියෙන විශේෂත්ව ටික මම මුලින් කියන්නම්. community support එක ගත්තාම large and active විශාල ප්‍රමාණයේ සක්‍රීය community එකක් තියෙනවා. auto completion and code hints මේ අතින් ගත්තාම auto complete වීම කියන්නේ අපි code එකක් කරගෙන යද්දී ඒක auto complete වෙනවා වීම සහ මේ code hints කිසියම් code එකකට අදාළ code hints ලබා දීම මෙන්න මේ අතින් ගත්තාම මේක advanced මට්ටමක තියෙන content aware සහ intelligent suggestions හොඳ මට්ටමක suggestions ලබා දෙන IDE එකක්. ඒ වගේම තමයි මේකේ plugin system එක ගත්තාම extensive plugin library with wide ranging functionality මෙන්න මේ පුළුල් පරාසයක තියෙන plugin system එකක් මෙන්න මේ CLion එකේ තියෙනවා. ඒ වගේම තමයි file size එක අතින් ගත්තාම මේක large කියන category එකට තමයි අපිට දාන්න පුළුවන්. මේක megabyte 500 සිට megabyte 900 දක්වා විවිධ version වල තියෙනවා. ඒ වගේම තමයි මෙන්න මේකේ debuggers තියෙනවා සහ compilers උත් මේකේ අන්තර්ගත වෙනවා. සල්ලි වලට ගන්න පුළුවන් buy කරන්න පුළුවන් හොඳ IDE එකක් තමයි හොඳ මට්ටමක තියෙන IDE එකක් තමයි ඔන්න එහෙනම් CLion කියන්නේ. හැබැයි මේකේ open source වෙන්නේ නැහැ. හරි ඊළඟට හොඳ open source IDE එකක් තමයි free තියෙන IDE එකක් තමයි codeblocks කියන්නේ. මෙන්න මේකේ තියෙන විශේෂත්වය තමයි මේක open source. මේකේ debuggers තියෙනවා. ඒ වගේම compilers, community support එක ගත්තාම large and active community එකක් තමයි තියෙන්නේ. විශාල සහ සක්‍රීය community එකක්. auto completion and code hints code එක auto complete වීම සහ code hints ලබා දීම අතින් ගත්තාම moderate with code completion and syntax moderate with code completion and syntax highlighting හොඳ මට්ටමක code complete වීමක් සහ syntax highlight වීමක් මෙන්න මේ codeblocks කියන IDE එකේදී සිද්ධ වෙනවා. plugin system එක ගත්තාම some plugins available සමහර plugins තියෙනවා but less extensive than C තරම් පුළුල් පරාසයක නැහැ. ෆයිල් සයිස් එක ගත්තාම medium කියන කැටගරි එකට තමයි අපිට මේක දාන්න පුළුවන්. megabyte 100 සිට 200 දක්වා විවිධ version වල තියෙනවා. ඊළඟට lightweight IDE එකක් තමයි ඔන්න dev C++ කියන්නේ. මේකේ ඔන්න විශේෂත්වය තමයි ෆයිල් සයිස් එක ගත්තාම කුඩා ෆයිල් සයිස් එකක් තමයි තියෙන්නේ. megabyte 40 සිට 50 දක්වා වූ කුඩා ෆයිල් සයිස් එකක් තමයි මෙන්න මේක. මේකේ විශේෂත්වය ඊළඟට open source ඒ වගේම debuggers තියෙනවා, compilers තියෙනවා. community support එක ගත්තාම older and less active පරණ සහ සක්‍රීය මේකේ ක්‍රියාකාරීත්වය ගත්තාම ගොඩක් පල්ලෙහා මට්ටමක තමයි තියෙන්නේ. ඒ වගේම තමයි auto completion and code hints auto complete වීම සහ code hint ලබා දීම අතින් ගත්තාම මේක basic මූලික මට්ටමක තියෙන්නේ සහ with limited code completion සීමා සහිත කෝඩ් ප්‍රමාණයක් තමයි මේක auto complete වෙන්නේ. plugin system එක ගත්තාම very limited plugin support ඉතා සීමා සහිත plugin support එකක් තමයි තියෙන්නේ. ඒ වගේම නම් මේක file size එක ඉතින් අඩු නිසා මේක lightweight IDE එකක්. පහසුවෙන් download කරගන්න පුළුවන් file size එක අඩු IDE එකක් හොයනවා නම් මෙන්න මේක තමයි
හොඳ ID එකක් විදිහට අපිට සලකන්න පුළුවන්. හරි ඊළඟ ID එක තමයි ඔන්න cfree කියන ID එක. මේක open source නෙමෙයි. debuggers තියෙනවා, compilers තියෙනවා, community support එක ගත්තාම small but dedicated කුඩා community support එකක් තමයි තියෙන්නේ. ඒ වගේම තමයි auto completion and code hints. auto complete වීමත් සහ code hints ලබා දීමත් ගත්තාම මේක මූලික මට්ටමේ තියෙන එකක්. සහ limited code completion code complete වීම සීමා සහිත මට්ටමක තියෙන්නේ. ඒ වගේම තමයි plugin system එක ගත්තාම limited plugin support මේකට තියෙන ඉතා සීමා සහිත plugin ප්‍රමාණයක් තමයි තියෙන්නේ. file size එක ගත්තාම අපිට මේක medium කියන category එකට දාන්න පුළුවන්. ඒ කියන්නේ 50ත් 100ත් අතර file size එකක් තමයි ඔන්න ඒ විවිධ version වලදී තියෙන්නේ. එහෙනම් ඔයාගේ අවශ්‍යතාව අනුව සල්ලි දීලා ගන්න පුළුවන්ද, ඕපන් සෝස් එකක්ද හොයන්නේ, ලයිට් වේට් එකක්ද හොයන්නේ, අන්න ඒ අවශ්‍යතාව අනුව ID එක තෝරා ගන්න පුළුවන්. දැනට තියෙන සාමාන්‍යයෙන් අපි හොයන්නේ ප්‍රී ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් සහ ගොඩාක් සාමාන්‍ය මට්ටමක අනිත් පහසුකම් තියෙන අනිත් ෆීචර්ස් තියෙන එකක් නිසා codeblocks කියන ID එක සාමාන්‍ය මට්ටමකට අපට වැඩක් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි සල්ලි දීලා එක කී එක ගන්න පුළුවන් නම් හොඳ ID එකක් තමයි CLion කියන්නේ. ඊටා උසස් මට්ටමක තියෙන